නින්දෙන් ගොරවන එක වෙනත් රෝගයක ලක්ෂණයක් විය හැකියි. උදාහරණයක් විදියට ශරීරයේ බර වැඩිවීම, අධි රුධිර පීඩනය, දියවැඩියාව සහ හදවත් රෝග හඳුන්වන්නට පුළුවන්. ඒ වගේම ඔබ බොහෝ කාලයක ඉඳන් නින්දෙන් ගොරවන කෙනෙකු නම් සමහර විට ඒ සඳහා වගකිව යුතු වන්නේ ඔබේ නාසය වෙන්නට පුළුවන්. මොකද නාස් කුහරය සහ උගුර අවහිරවනසේ ශ්ලේෂ්මල පටලයන් එකතු වී තිබීම හේතුවෙන් නින්දේදී ගොරවන තත්ත්වයක් ඇති වෙන්නට පුළුවන්. අද අපි ඔබව දැනුවත් කරන්නේ නාස් කුහර සහ උගුර තුල ශ්ලේෂ්මල පටලයන් එක් රැස්වීම වළක්වාලමින් එම මාර්ගයන් විවෘත කිරීම සම්බන්ධයෙන් විශාල කීර්තියක් හිමි කරගෙන තිබෙන ස්වභාවික ප්‍රතිකාරයක් පිළිබඳවයි. ඊට අමතරව සමස්ත සෞඛ්‍යම වැඩි දියුණු කිරීමේ සුවිශේෂී හැකියාවක්ද මෙම පානයට තිබෙනවා. ඒ සඳහා ඔබට අවශ්‍ය කරන්නේ කැරට්ටල 5ක්, ඇපල් ගෙඩි 2ක් සහ අඟලක පමණ ඉඟුරු කැබැල්ලක් පමණයි. එම සියලුම අමුද්‍රව්‍ය හොඳින් අඹරාගෙන පානය කරන විට වායු කුහර පිරිසිදු වෙන අතර නින්දේදී ගොරවන ස්වභාවයද සමනය වී යනවා. ඊට අමතරව මෙය පානය කිරීමෙන් සුවබර රාත්‍රී නින්දක් ලබා ගන්නටද ඔබට හැකියාව තිබෙනවා. ඔබ නොදත් මෙවැනි වටිනා දේ දිනපතා දැනගන්න නොදුටු ලෝකයේ සමග රැඳී සිටින්න අපිව සබ්ස්ක්‍රයිබ් කරන්නත් අමතක කරන්නට එපා.